Excuse me. මම මේ ආවේ අර දාලා තිබ්බ ඉන්ටර්විව් එකට. උඹ ඉඳපන් මං ඉන්ටර්විව් එක කරන්න. උඹට පුළුවන් ද බං ඕක කරන්න? අපි කරපු ඒවා හැටියට ඕව මොනවද බං? අම්බ බලන්න ඔය ෆයිල් එක. ඔයාද මෙතන ඕනර්? මට කතා කරේ නම් බෝයි කෙනෙක්. මොකද්ද බං අර ඕන දහන? බං ඒ අයිතිකාරයද කියලා අහන්නේ. මීට කලින් මොනවද කරලා තියෙන්නේ? මං අවුරුද්දක් ජපාන් හිටියා. ඔන්න තනින් දැන් සෙල්ලම් නෑ. මං උඹට කිව්වනේ. ඔයාලා මට දැන් ජපන් පුළුවන්ද? 二人は醜いです。顔も犬みたいです。 අන්න උඹට බැන්නද කොහෙද බං? දැන් ඔයාලා මේ පඩිය කීයක් විතර බලාපොරොත්තු වෙනවද? පඩිය මට දාලා තිබ්බා. අන්න යකෝ බොසා එනවා. දැනටත් අපි භයානකයි ෆයිල් එක දීලා යමන්. ආ ඔයාද ඉන්ටර්විව් එකට කතා කරේ? ඔව් මම තමයි කතා කරේ. එතකොට ඔයා කවුද? මම තමයි ඕනර්. රංගනදිකා යන්න ගියා මාදා.